සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් ඔයාලා හැමෝම දන්නවනේ. ඉතින් ඉංග්‍රීසි භාෂාව කතා කරනකොට වැඩියෙන්ම භාවිතා වෙන වාක්‍ය රටාවක් තමයි සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස්. එහෙම නැත්නම් වර්තමාන කාලය කියලා කියන්නේ. ඉතින් අද අපි සාකච්ඡා කරන්නේ වර්තමාන කාලයට අදාළ කරන වාක්‍ය රටා 50ක්. ඉතින් එදිනදා ජීවිතයේ ඉංග්‍රීසි කතා කරනකොට මේ වාක්‍ය රටා 50 ඔයාට වැදගත් වෙයි. ඒක නිසා වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා වාක්‍ය රටා 50ක් ඉගෙන ගනිමු සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වලින්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. My father loves me very much. තාත්තගේ ආදරේ සදාකාලිකයි. ඉතින් සදාකාලික දේවල් කවදාවත් වෙනස් නොවන දේවල් කතා කරන්න තමයි simple present tense තියෙන්නේ. මගේ තාත්තා මට හුඟක් ආදරය කරනවා. ඉංග්‍රීසි වලින් කියන්නේ my father loves me very much. You know that I love you. ඔයා දන්නවනේ මං ඔයාට ආදරෙයි කියලා. ඔයාට වගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් හරි බොයිෆ්‍රෙන්ඩ් හරි ගිහිල්ලා මෙහෙම කියන්න පුළුවන්. මේකත් කියන්නේ simple present tense වලින්ම තමයි. You know ඔයා දන්නවනේ that I love you. love කිව්වත් හරි love කියන තේරුමත් කියවෙනවා. love කියන શબ્දයත් කියවෙනවා. native කෙනෙක් කතා කරන විදිය අහගෙන හිටියොත් එහෙම you know that I love you. Cars in the parking lot are very expensive. Parking lot එකක් කියලා කියන්නේ කාර් නැත්නම් වාහන නවත්තන්න තියෙන රථ වාහන අංගනයක්. සිංහලෙන්ම කියනවා නම් cars in the parking lot. parking lot එකේ තියෙන වාහන ගොඩක් ගණන් වාහන. Cars in the parking lot are very expensive. The sea is really beautiful. ලස්සන මුහුදක් ගාවට ගිහිල්ලා මෙහෙම කියන්න. මුහුද හරිම ලස්සනයි. The sea is really beautiful. මුහුද ඇත්තටම ලස්සනයි. The sea is really beautiful. They don't go school tomorrow. එයාලා හෙට පාසල් යන්නේ නැහැ. හෙට මොකක් හරි වැඩක් තියෙන්න පුළුවන්, නිමාඩුවක් තියෙන්න පුළුවන්. එයාලා හෙට පාසල් යන්නේ නැහැ. They don't go school tomorrow. එයාලා හෙට පාසල් යන්නේ නැහැ. If he is available, ask him to call me. ඔයා යාළුවෙක්ට කතා කරනවා. ඔයා වැඩ කරන්නේ ඔෆිස් එකක වෙන්න පුළුවන්. ඔයා ඔෆිස් එකේ ෆෝන් එක ආන්සර් කරන කෙනාට කියනවා ඔහු ඉන්නවා නම්. if he is available කියලා කියන්නේ එයා ඒ පුටුවේ හරි ඔෆිස් එකේ හරි ඉන්නවා නම් ask him to call me. එයාට කියන්න මට කතා කරන්න කෝල් එකක් දෙන්න කියලා. if he is available, ask him to call me. Every child likes an ice cream. හැම ළමයෙක්ම ice cream වලට කැමතිනේ. හැම දරුවම හැම ළමයාම ice cream එකකට කැමතියි. Every child likes an ice cream. Cats hate water. පූසෝ වතුරට පට්ට විදිහට අකමැති. මෙතන hate කියලා කියන්නේ වෛර කරනවා කියන එක නෙමෙයි. ගොඩාක් අකමැති කියනවට. ඕගොල්ලෝ දන්නවනේ පූසෝ කොහොමවත් වතුරට අකමැති කියලා. Cats hate water. පූසෝ වතුරට ගොඩාක් අකමැති. He doesn't teach math. ඔහු math එහෙම නැත්නම් ගණිතය උගන්වන්නේ නැහැ. He doesn't teach math. The train leaves at 10:30 in the morning. කෝච්චිය පිටත් වෙන්නේ උදේ 10:30ට. හැමදාම මේක වෙන ක්‍රියාකාරකමක්නේ. ඉතින් අපිට present tense වලින් කියන්න පුළුවන් the train leaves. කෝච්චිය පිටත් වෙන්නේ at 10:30 in the morning. උදේ 10:30ට. She always forgets her purse. ඇය හැම වෙලාවෙම කරන ක්‍රියාකාරකමක්. පුරුද්දක් විදිහට පර්ස් එක අමතක කරලා එනවා නම් ඔයාට කියන්න පුළුවන් එයා හැමදාම පර්ස් එක අමතක කරලානේ එන්නේ. She always forgets her purse. The trees here are very tall. හිතන්නකෝ ඔයා ගොඩාක් උස ගස් තියෙන ප්‍රදේශයකට ගියා කියලා. හිතන්නකෝ නුවරඑළිය පැත්තට ගියා කියලා ගස් ගොඩක් උසයි. The trees here are very tall. මෙහි තියෙන ගස් ගොඩක් උසයි. මේකත් වෙනස් වෙන්නේ නැති කාරණයක්. The train leaves the station at 11 p.m. tomorrow. කලින් වාක්‍ය වගේම තමයි මෙතෙන්දී එකතු වෙලා තියෙනවා. ස්ටේෂන් එකෙන් නැවතුමෙන් පිටත් වෙන්නේ දුම්රිය 11ට. හෙට තමයි. The train leaves the station at 11 p.m. tomorrow. He comes here every week. ඔහු හැම සතියකම මෙහෙ එනවා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? He comes here every week. ඇයි මේක simple present tense වලින් කියන්නේ? හැම සතියකම වෙන ක්‍රියාකාරකමක් හින්දා තමයි simple present tense වලින් කියන්නේ. He comes here every week. When does class begin tomorrow?
කීයටද හෙට පන්තිය ආරම්භ වෙන්නේ? පන්තිය පටන් ගන්නෙ. When does class begin tomorrow? හෙට පන්තිය පටන් ගන්නෙ කීයටද? Do they eat meat? එයාලා මස් කනවද? ඔයාලට දැනගන්න ඕන නම් එයාලා මස් කනවද කියලා කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? Do they eat meat? එයාලා මස් ආහාරයට ගන්නවද? Do they eat meat? 20 workers work in the factory. ෆැක්ටරි කියලා කියන්නේ කර්මාන්ත ශාලාවකට. සේවකයෝ 20ක් වැඩ කරනවා කර්මාන්ත ශාලාවේ. 20 workers work in the factory. සේවකයෝ 20ක් වැඩ කරනවා. 20 workers work in the factory. ඔයා මේ විදියට කිහිප වතාවක් වාක්‍ය කියලා ප්‍රැක්ටිස් වෙන්න. එහෙම වුණොත් ඔයාට ඉංග්‍රීසි ගොඩක් ලේසියෙන් කටට හුරු කරගන්න පුළුවන්. I like reading detective stories. Detective stories කියලා කියන්නේ රහස් පරීක්ෂක කතා. අපි ෂර්ලොක් හෝම්ස් කතා කියලා ඔයගොල්ලෝ කියවලත් ඇති. ඉතින් මම කැමති ඒ වගේ ෂර්ලොක් හෝම්ස් කතා වගේ රහස් පරීක්ෂක කතා පොත් කියවන්න. I like reading detective stories. The water of this stream is not clean. stream එකක් කියලා කියන්නේ දිය පහරක්. අපි ඇලක් කියලා කියන්නේ මේ ඇලේ තියෙන වතුර නම් පිරිසිදු නෑ. හරිම අපිරිසිදුයි. The water of this stream is not clean. clean නෑ. අපිරිසිදුයි. She doesn't live here. ඔයා යනවා කවුරු හරි හොයාගෙන ජීවත් වෙන තැනකට. හිතන්නකෝ කෙල්ලෙක් හොයාගෙන යනවා යාගේ ජීවත් වෙන ගෙදරට. ගෙදරින් කියනවා she doesn't live here. ඇය මෙහෙ ජීවත් වෙන්නේ නැහැනේ. ඉතින් ඉංග්‍රීසි වලින් කියන්නේ she doesn't live here. ඇය මෙහෙ ජීවත් වෙන්නේ නැහැ. You don't need me anymore. යාළුවෙක් ඉන්නවා එයාට ඔයාගෙන් උදව් වරන් දැන් ඔයාව එපා වෙලා තියෙන්නේ. ඔයාට ගිහිල්ලා කියන්න පුළුවන් you don't need me anymore. ඔයාට මාව තවදුරටත් ඕනේ නැහැනේ. You don't need me anymore. There are 5 cars in the parking lot. අර කලින් කතා කරපු වාහන අංගණයේම parking lot එකේම කාර් 5ක් නවත්තලා තියෙනවා. ඉංග්‍රීසි වලින් කොහමද කියන්නේ? There are 5 cars in the parking lot. We walk slowly. අපි හිමින් ඇවිදිනවා. We walk slowly. හයියෙන් නෙමෙයි ඇවිදින්නේ හිමින්. We walk slowly. Villagers do not like to talk much. ගම්බදවල මිනිස්සු ගම්වල මිනිස්සු වැඩිය කතා කරන්නේ නැහනේ. ඉතින් මේ වාක්‍යයේ තියෙන්නේ එහෙම. ඒක වෙනස් වෙන්න පුළුවන්. කොහොම හරි මේ වාක්‍යයේ තියෙන්නේ එහෙම. Villagers do not like to talk much. ගමේ මිනිස්සු වැඩිය කතා කරන්න කැමති නැහැ. Villagers do not like to talk much. She is always hungry. ඇයට හැම වෙලේම බඩකිනි. ඇය ඉන්නේ හැම වෙලේම බඩකින්නේ. She is always hungry. I have breakfast at 7:30. 7:30 කියලා කියන්නේ 7 පහ වෙලා පැය භාගයක් කියන එක. මම උදේ කෑම ගන්නවා 7:00 විතර. I have breakfast as 7:30. Does she live in Kandy? ඇය ඉන්නේ නැත්නම් එයා ඉන්නේ නුවරද? ඇය නුවරද ජීවත් වෙන්නේ? කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? Does she live in Kandy? ඔයා හිතන්නකෝ ගම්පහ ඉන්නවා කියලා ඔයාට අහන්න ඕනේ. Does she live in ගම්පහ? Does she live in Colombo? ඕන විදියක් ඔයාට අහන්න පුළුවන්. Does she live in ගෝල් කැමති නගරයක් දාන්න පුළුවන්. ඇය ජීවත් වෙන්නේ මෙහෙද කියලා අහන්න. He gets up early every day. ඔව් හැමදාම උදෙන් නැගිටිනවා. He gets up early every day. ඔව් හැමදාම උදෙන්ම අවදි වෙනවා. Samal sleeps 6 hours every night during the week. Week කියලා කියන්නේ සතියේ දින තියෙන සඳුදා ඉඳන් සිකුරාදා වෙනකම්. Monday to Friday. සමල් කියන කෙනා නිදා ගන්නවා හැමදාම රැට පැය 6ක්. ඉතින් මේගොල්ලෝ නිදා ගන්න මෙයා නිදා ගන්න සතිය දවසක. Samal sleeps 6 hours every night during the week. When does the train usually leave? සාමාන්‍යයෙන් කෝච්චිය කීයටද පිටත් වෙන්නේ? When does the train usually leave? If you make a cake, ඔයා කේක් එකක් හදනවා නම් ඔයාට මොනවද මුලින්ම කරන්න සිද්ධ වෙන්නේ? You firstly break eggs. ඔයාට මුලින්ම සිද්ධ වෙනවා බිත්තර ටික කඩලා දාන්න. break eggs කියලා කියන්නේ බිත්තර කඩලා දාන එකට. If you make a cake, you firstly break eggs. Baby wakes up. බබා ඇහැරේවි. If we make too much noise, අපි ගොඩාක් හයියෙන් කෑ ගැහුවොත් එහෙම බබා ඇහැරේවි. Baby wakes up if we make too much noise.
My father's car is red. මගේ තාත්තගේ කාර් එක නම් රතු. My father's car is red. My mom cooks for us. මගේ අම්මා අපිට කෑම උයලා දෙනවා. කෑම උයනවා. My mom cooks for us. He loves to play basketball. Basketball ගහන්න play කරන්න ඔහු ගොඩාක් කැමති. He loves to play basketball. He is not someone who cares about me. කෙනෙක් ඉන්නවා ඔයාව ගණන් ගන්නේ නැහැ. ඔයාව බලාගන්නෙත් නැහැ. ඔයාට කියන්න පුළුවන් ඔහු මාව ගණන් ගන්නෑ. ඔහු මාව රැකබලා ගන්නෑ. He is not someone who cares about me. ඔහු මාව බලාගන්න කෙනෙක් නම් නෙමෙයි. He is not someone who cares about me. My mother cleans the house in the evening. මගේ අම්මා හැම හවසකම ගේ සුද්ධ කරනවා. My mother cleans the house in the evening. They drive their kids to school every day. හිතන්නකො දෙමව්පියෙක් ඉන්නවා එයාගේ ළමයි එයා වාහනයක දාගෙන පාසලට අරන් යනවා. ඉතින් ඒක තමයි they drive their kids to school every day කියලා කියන්නේ. There are many forests in the country. Forest කියලා කියන්නේ වනාන්තරයක. රටේ වනාන්තර හුඟක් තියෙනවා. There are many forests in the country. My brother's dog barks a lot. මගේ මල්ලිගේ බල්ලා නම් ගොඩාක් බුරනවා. කරච්චලේ ඉන්න බෑ ගොඩාක් අයියෙන් බුරනවා. My brother's dog barks a lot. They speak English very well. එයාලා ඉතාමත් හොඳින් ඉංග්‍රීසි කතා කරනවා. They speak English very well. I always have lunch at noon. Noon කියන්නේ හරියටම දවල් 12ට මධ්‍යහනයට. මම හැමදාම කෑම ගන්නේ දවල්ට. I always have lunch at noon. People live alone in the city. මිනිස්සු නගරේ ජීවත් වෙන්නේ තනියම. People live alone in the city. My son plays chess well. මගේ පුතා හොඳට chess play කරනවා. My son plays chess well. I often go to bed at midnight. මම නිතරම ඇඳට යන්නේ නිදාගන්න යන්නේ මධ්‍යම රාත්‍රී 12ට. I often go to bed at midnight. I usually listen to music in my room. මම සාමාන්‍යයෙන් මගේ කාමරයට වෙලා තමයි සින්දු අහන්නේ. I usually listen to music in my room. Janet talks very fast. Janet ගොඩාක් හයියෙන් ඉක්මනින් වේගයෙන් කතා කරනවා. Janet talks very fast. He generally sings songs all together. අපි සාමාන්‍යයෙන් කට්ටියකට සෙට් වෙලා එකතු වෙලා තමයි සින්දු කියන්නේ. We generally sing songs all together. She has black hair. ඇයට තියෙන්නේ කළු කොණ්ඩයක්. She has black hair. The new game is really good. අලුත් ක්‍රීඩාව නම් ඇත්තටම නියමයි. The new game is really good. ඉතින් මිතුරනි මෙතනින් වාක්‍ය 50 අවසන් වෙනවා. අද අපි කතා කළේ simple present tense එක්ක වාක්‍ය 50ක්. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න English with Induwara YouTube channel එක. එහෙනම් next video එකෙන් ඉක්මනටම හමු වෙමු.